පොඩි කැපිටල් එකක් තියෙන එක ඔයාටත් ප්‍රශ්නයක්ද? ඔයාගේ තියෙන කැපිටල් එක ඩොලර් 10,000ක විතර ඇකවුන්ට් එකකට මාරු කරමුද? ලංකාවේ ඉන්න ගොඩක් ට්‍රේඩර්ස්ලාට ප්‍රොෆිට් කරන්න අමාරු වෙන්නේ එයාගේ කැපිටල් එක පොඩි නිසා. ඉතින් ඔන්න ඔය විදිහට හිතන් ඉන්න සෙට් එකක් ඉන්නවනේ. ඔය ප්‍රශ්නෙට මම අද සොලියුෂන් එකක් ඔන්න ගෙනල්ලා තියෙනවා. ඔයාට පුළුවන් ඔයා ගාව තියෙන පොඩි ගාණක් වියදම් කරලා ලොකුම ලොකු ට්‍රේඩින් ඇකවුන්ට් එකක් බයි කරගන්න. මේකට කියන නම තමයි ෆන්ඩඩ් ප්‍රෝග්‍රෑම් කියලා. මේකෙදි ඩොලර් 5000 ඉඳන් ඩොලර් ලක්ෂ දෙක තුන වෙනකන් වුණත් ට්‍රේඩින් ඇකවුන්ට් තියෙනවා. ඉතින් ඒ ඇකවුන්ට් ඔයාට බයි කරලා ට්‍රේඩ් කරන්න පුළුවන්. එතකොට මේකේ මොකක්ද තියෙන අවාසිය? මේකේ තියෙන අවාසිය තමයි ඔයා ප්‍රොෆිට් කරන එකෙන් කොටසක්. ඒ කියන්නේ යම්කිසි පර්සන්ටේජ් එකක් මේ ඇකවුන්ට් එක දෙන කම්පැනි එක අරගන්නවා. ඒ වුණාට ඉතුරු ප්‍රොෆිට් එක ඔක්කොම ඔයාට තමයි හම්බෙන්නේ. මේ ෆන්ඩඩ් ප්‍රෝග්‍රෑම් ගැන වැඩිදුර විස්තර ඔයාටත් දැනගන්න ඕන නම් අපේ ගෲප්ස් තියෙනවා.